හායි, අද අපි ඇවිත් ඉන්නේ ෆෙඩා මේන් ස්ට්‍රීට් එකේ තියෙන SK Lanka Holdings එකට. ඉතින් SK Lanka Holdings කියලා කියන්නේ මොබයිල් ස්පෙයාර් පාර්ට් ඩිරෙක්ට්ම ලංකාවට ගෙනන කම්පැනි එකක්. මෙයාලගේ ස්ටොක් එක රීස්ටොක් කළා කියලා අපිට ආරංචියක් ආවා. එන්න අපි ඇතුළට ගිහලා බලමු. SK Premium Display එක SK Lanka Holdings ආයෙත් මාකට් එකට ගෙනල්ලා තියෙනවා. ඉතින් මොබයිල් රිපෙයාරින් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න හෝල්සේල් අපෙන් ගත්ත අයට නම් මේක ගුඩ් නිවුස් එකක්. SK Premium Display එක කියලා කියන්නේ හයි ක්වොලිටි ඩිස්ප්ලේ එකක්. සාමාන්‍ය මාකට් එකේ තියෙන ඩිස්ප්ලේ එකක් සාමාන්‍යයෙන් බ්‍රයිට්නස් අඩු, එතකොට ක්වොලිටි කලර් එකක් නැති ඩිස්ප්ලේ තමයි හැමතැනම තියෙන්නේ. මං ඔයාට කියන්නම් ඒ සාමාන්‍ය මාකට් එකේ තියෙන ඩිස්ප්ලේ එකයි SK Premium Display එකයි තියෙන වෙනස මොකද්ද කියලා. මේ SK Premium Display එකේ ක්වොලිටි කලර් ඇකියුරසි එකක්, බ්‍රයිට්නස් එකක් වගේම හොඳ රිෆ්‍රෙෂ් රේට් එකක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි, හොඳ ඩියුරබිලිටි එකක් වගේම හොඳ අයි කම්ෆර්ට් එකකුත් මේ SK Premium Display එකට තියෙනවා. ඉතින් ඔයාගේ ෆෝන් එක ඔයා රිපෙයාර් කරන්න යනවා නම් අනිවාර්යයෙන්ම SK Premium නම කියලාම ඉල්ලන්න. මේ SK Premium Display එක හෝල්සේල් වගේම රීටේල් වලට ගන්න පුළුවන් මේ පල්ලෙහා තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාන්න.